लेखन तनतुर मे विद्य रिवाद किरी मे बलापुरे मे ओहारिक बिगन वार्ता बेदूंकर पिलिबंधव अर्जुन महेन्द्रन की साक्षि पवा विनास्कर विकृति करला अनागते दवस कदि हरी मेरटे जनतावे मुदलवल्ट विशेष मार्तसाधक अरमुदलवेणी महजनतावे वेडकर जनतावे अरमुदलवल्ट सिद्धवेच्च महा विनाशय मे मंकोल्ले रटट हेलीदेर वेला तीयन मंकोल्ले नीति हमोट गिनाला युक्त इष्ट क्रीम इडकड वहां तम मे उत्साह महाबैंक अधिपति वर हटियट अजिनीवाद कब्राल महत्या पत्ला मुलिम करपुदे तमाइ महाबैंक मुदल मंडले लेखम हटियट हिंटपू दौलगल महात्मीय युवात करपुक मेकेन दिन संयाम तमाइ इता पेहदिली अभी मे तन तुरट अजिनीवाद कब्राल पत्कर्ण विलाव्युवा मेक मे नरियट कुटवे तमाइ वेन्नी कियला मुकद महाबैंक महुगे काले विशेषम साकच्चावट प्रधान कारणवतमाइ बेंदुंकर वंचावन पिलिबंधव मे बेंदुंकर वंचावन पिलिबंधव सियलु लिपिलेखन रहस्य लेखन साक्षी सटहन बांडाग मुदल मंडले वेणुवें महाबैंक वेणुवें बारे तीयने मुदल मंडले लेखम अते इतुमिय तमाइ हुंगाकवस्थावल पार्लिमेंटुवे कोप कमिटुवटत एवगेम बेंदुंकर पिलिबंध जनाधिपति कमिसमटत ओहारिक विगणने पिलिबंधव अदाल कटयुतुवलदी सहाय उणे महाबैंक वेणुवे विशेषम ये लेखनमल भारतीयट ये तनतुर गोत्तरम वरप्रसादित तनतुरा मुदल मंडले लेखम किया विशेष तनतुरा मितंट आपुगम पलवेनि मोहतिम ये दूरे युवत्म किल के अन्े अभी विश्वासकर्मा ये चोदनावट लक्यच्चाटतीयन चोदना साक्षी विनाशकिरी मे उत्साह किल मे आंड मेक क्रमयाख्यटन भवत्कान कोटाबी राजपक्ष जनाधिपति वरया जनाधिपति वेचगाम करे कमीशम दाल वरेला ओंट दाल तीन नडुटिकोक्कम चोदना युवा किरी मठ पटांगत्क एट पशे एवं विनास्कर पेक विशेष कमीशन सभा पत्करगन तमंट तीन चोदनावली निधास्वेन एवगेम खटउत्तम अदमे सिद्धवेन्ने महाबैंकुवे विशेषम बहुके काले बंदुंकर होरुंट दंडुवंदेन वकील अपकट्टिय अद तमंगे लियकेविली तमंगे साक्षी विनाशकरगेनी मे उत्साह मे तंत्रोल्ट अविलतीन हरिपेहदिली एक मेक अपेरटे जनता तेरुंगोन मेक दे क्रमे बवट पत्ला तीरों विशेषम मुदल मंडले तीन प्रधान तनतुरा खेटियट लेखम तनतुर मे विद्य रिवादिरी मे बलापुर मे ओहारिक बिगन वार्ता बेदूंकर पिलिबंधव अर्जुन महेन्द्रन की साक्षि पवा विनास्कर्ला विकृति कर्ला अनागते दवस कदि हरी मेरटे जनतावे मुदलवल्ट विशेष मार्तसाधक अरमुदलवेणी महजनतावे वेडकर जनतावे अरमुदलवल्ट सिद्धवेच्च महा विनाशय मे मंकोल्ले रटट हेलीदेर वेला तीयन मंकोल्ले नीति हमोट गिनाला युक्त इष्ट क्रीम इडकड वहां तम मे उत्साह अभी एक निशा दैंग मेरटे जनतावे इलनवा मे अयुक्त मे असाधारण वेणुवे जनता पेलगेन्नोन मुकद अद बलय विशिंग एगुल्लो तमंगि निरतल पाविचिकरण्य मे आकार तमंट तीन साक्षि विनाशकर मे वंचावन दूषण वहगण की अनेक दें हरिपेहदीली एक मुद महाबैंक तन तो मुलिम तमंट विरुद्धा मे दड़े अंकिरी मे वेडे पटंगरती अर्जुन अजिज्ञमा कब्राल महत्या मे फलवीन अवस्था बेंदुंकर वंचा हिलदर विनकोट बेंदुंकर पिल मद पोतक्लिव्वा दें जनता पुलवे पोतर बलन ये पोते अद महाबैंक वेडकरण राजकारीकरण निलधारी हटिरी व्यरधिकर्वाण हटियट ओहुगे दुष्टिये नौ नम कलतीयनो ओहुगे दुष्टिये नम करप एक निलधारी तुम्हें अक्तमय मे अद इवात कलतीयन दौलगल महात्म्य मेवनी निलधारी इवात करला दड़यां करला ओ निहड करला मे उत्साह करतापहदिलिव ओंट अद अलवतीयन बरपतल चोदना मूल्य चोदना अपराधमय चोदना वसन करला विकृति गिरी मे व्यायाम ඒ වෑයම සඳහා තමයි මේ තනතුරු අරගෙන තියෙන්නේ කියන එක දැන් ඉතාම පැහැදිලි. ඒ වගේම දැන් මේ මෙතුමාට මෙතුමා 2010 ඉඳන් 2015 වෙනකන් මේ කාලය තුල වෙච්ච බැඳුම්කර වංචා සහ තවකුත් කාරණා සම්බන්ධෙමුත් එතුමාට චෝදනා තියෙනවා කියලා තමයි කියන්නේ. කොහොමද ඒ සම්බන්ධය? මොකද 2006 දී විශේෂයෙන්ම 2005 ඉඳලා තමයි ව්‍යවහාරික විගණන වාර්තාවට අදාළව පරීක්ෂණ සිද්ධ කරේ. ඒක විශේෂ ජනාධිපති කොමිසමකින් නිර්දේශ කරපු දෙයක්. ये ओहारिक विगणने करण्यम अधिकारण करणु वार्ता किरीम सदा
එතකොට 2006 ඉඳලා 2015 දක්වා මහා බැංකුවේ අධිපතිවරයා හැටියට අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්තයා තමයි කටයුතු කරේ. එතුමා තමයි ආයෝජන කමිටුවට යෝජනා කරලා අර්ථසාධක අරමුදල ප්‍රාථමික වෙළඳපොළේ ඉඳලා ද්විතීයික වෙළඳපොළට යන්න ඕන කියලා තීරණය ගත්තේ. එතුමා තමයි ප්‍රාථමික වෙළඳපොළේ වැඩි මිලකට අර්ථසාධක අරමුදල ලැබෙන්නේ නැති විච වරප්‍රසාදිත 0.5 බේසිස් කියන පදනම වෙනස් කරේ. ඒක නිසා තමයි කෝටි ගාණක් අර්ථසාධක අරමුදලට අහිමි වුණේ. අර්ථසාධක අරමුදලේ සල්ලි අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්තයාගේ සල්ලි නෙමෙයි. අර්ථසාධක අරමුදලේ තියෙන මේ රටේ වැඩ කරන ජනතාවගේ සල්ලි. ඇත්තටම ජනතාවගේ එකතු වෙච්ච මුදල්. ජනතාවට පොලියක් එන්න තිබිච්ච දේ. මහ බැංකුව බාරේම තිබිච්ච අර්ථසාධක අරමුදල වෙළඳපොළට දාලා විනාශ කරේ මේ අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්තයලා අත්නොමතිකව ගත්ත තීරණ. ඒ නිසා මේ තීරණ වලින් වෙච්ච පාඩුව කෝටි ගාණක්. මේ පාඩු නිසා අධිකරණයට එන්න ඕන අයව අධිකරණයේදී සාක්ෂි විමසලා මේ සාක්ෂි ගොනු කරලා දඬුවම් දෙන්න ඕන අයව අද ඒ තනතුරු වල මුල් පිටුවට ඇවිල්ලා තියෙනවා. මේක තමයි ඇත්ත සිද්ධිය. ඒක නිසා ඒ තනතුරු වලට ඇවිල්ලා වුන් කරන්නේම ඔවුන්ට තිබෙන චෝදනා වසන් කර ගැනීම සඳහා අද ඒ සාක්ෂි ලේඛන සහිතව ඉඳ බාරේ ඉන්න අයව වෙනස් කරන එක. මේ වෙනස් කිරීමේ ප්‍රතිඵල වෙන්න පුළුවන්කම තියෙන ඉතා පැහැදිලිව තමන්ට හිතවත් අය මේ තනතුරු වලට දාගෙන අනිවාර්යෙන් මේ ලේඛන විනාශ කිරීම. ඒ ලේඛන විනාශ කිරීමේ ව්‍යායාමක් තියෙන්න පුළුවන් එක දේ හිතාම පැහැදිලි. මේ ලේඛන බාරව ඉන්න තනතුරු වල ඉන්න අයම තව කාලයක් එයට ඒ තනතුරේ ඉන්න හැකියාව තිබියදී ඒ කාලය තිබියදීම මාරු කිරීම නිසා මේ පරිගැනීම මේ දඩයන් කිරීම අද ආරම්භ කළ තියෙන්නේ එක නිලධාරියෙකු විතරක් නෙමෙයි. ඉතා පැහැදිලි ලෙස අපි කියනවා මෙවැනි නිලධාරීන් විශාල පිරිසකට අදාළව මේ කටයුතු සිද්ධ වීම ඉඩ කඩ අවදානම අනතුරු දැන් ඇති වෙලා තියෙනවා. අජිත් නිවාඩ් කබ්‍රාල්ට විරුද්ධව ජනාධිපති කොමිසමේදීත් ඉතා පැහැදිලිව සාක්ෂි ඉදිරිපත් වුණා. ඒ වගේම වෝහාරික විගණන වාර්තාව ඉතා පැහැදිලිව සාක්ෂි ඉදිරිපත් වුණා. මේ පිළිබඳ පාර්ලිමේන්තුව අපි විවාද කරන හදපු අවස්ථාවේදී මේ විවාදය 2020 ඔක්තෝබර් මාසේ 18-19 විච විවාදය මගාරින්න මේ විවාදය වළක්වන්න එදා ආණ්ඩු පක්ෂයේ හිටපු අය දැවැන්ත උත්සාහයක් දරුවා. ඒ උත්සාහය දරුවේ මේ ප්‍රතිඵල අපිට අද පේනවා. ඔවුන් අද මේ තනතුරු වලටම ඇවිල්ලා මේ නිලධාරීන් දඩයන් කිරීමට දරන වෑයමේ. දැන් මේ යන තත්ත්වයේ උඩ කොහොමද ලංකාව ඩොලර් ඉන්දියක් එහෙමත් තියෙනවා කියලා කියන කොහොමද ඒ තත්ත්වේ වැඩි වෙයිද කොහොමද වෙන්නේ? නෑ ඉතා පැහැදිලිව අද වෙනකොට විදේශවත්කම් සංචිතයේ 2.5ට විතර ඩොලර් බිලියන වලින් බැහැලා තියෙන්නේ. නමුත් අපි ඉදිරියේ මාස කිහිපයක ණය වාරික ගෙවන්න තියෙනවා. සාමාන්‍යයෙන් මිලියන 400ක් විතර ගෙවන්න ඕන මාසෙකට. මේ මාස 4 අවසන් වෙනකොට ණය වාරික ගෙවීම සඳහා බිලියන 1.3ක් අවශ්‍යයි. ඒ වගේම සාමාන්‍ය ආනයන කටයුතු කරන්න බිලියන 3ක් අවශ්‍යයි. නමුත් මේ මුදල් සොයා ගැනීමේ ක්‍රමයක් නැහැ. ඒක නිසා තමයි අද වෙනකොට තෙල් සංස්ථාවේ ණය පියවන්න විදියක් නැතුව LC ඕපන් කරගන්න විදියක් නැතුව ඇමරිකාවෙන් ඩොලර් බිලියනයක් ණයට ගන්න සිද්ධ වෙලා තියෙන්නේ. 107 පොලියට මහජන බැංකුවේ ලංකා බැංකුවේ තිබිච්ච තියෙන ණය බේරන්න. මේ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. ඉතින් ණය වලින් ණය බේරලා මේ ආර්ථික ඉස්සරහට යන්න බෑ ඇත්තටම. මේ පලස්තර විසඳුම් දැන් තවදුරටත් වළංගු වෙලා නැහැ. ඉතින් ඉතා පැහැදිලි අපි කියනවා විශාල මූල්‍ය අර්බුදයක් ඉස්සර අපි ඉන්නේ. ඒ මූල්‍ය අර්බුදයේ ප්‍රතිඵල හැටියට දැවැන්ත බාණ්ඩ හිගයක් නිර්මාණය වීම, ආදායම් අහිමි වීම, ඒ වගේම තියෙන බාණ්ඩ වල මිලෙහි යෑම මේ සියල්ල සිද්ධ වෙන්න පුළුවන්. අද බාණ්ඩ 600 ගානක ආනයන සීමාවක් ඇති කරලා තියෙනවා. 100%ක මුදල් තැන්පතුවක් තියන්න ඕන කියලා. ඉතින් මේ හැකියාව තියෙන්නේ සාමාන්‍ය ව්‍යාපාරිකයෙකුට නෙමෙයි. මේ සාමාන්‍ය බාණ්ඩ ආනයනය කරන, සාමාන්‍ය ජංගම දුරකථන ආනයනය කරන, විශ්වාසය මත ණයවර ලිපි නිකුත් විවෘත කරපු කිසිදු ව්‍යාපාරිකයෙකුට ඉදිරියේදී මේ කටයුතු කරන්න බෑ. ඉතින් අවසානයේ සිද්ධ වෙන්නේ මේ සියලු වෙළඳ පොළවල් අර මහා කළු සල්ලි ජාවාරම් කරන පිරිසක් අතර එන එක විතරයි. ඉතින් මේ ආර්ථිකය බේර ගන්න පුළුවන්, ආර්ථිකය ගලව ගන්න පුළුවන් කියලා විස්මකර්ම අවස්ථා ගොඩක් තියෙනවා. හැබැයි මේ අවස්ථා එකක්වත් ඇත්ත සිද්ධ වෙලා නැහැ. අපි දකින දේ තමයි දැන් මේ යන විදියට පැලස්තර විසඳුමක්වත් විසඳුම් හැටියට ඉතුරු වෙලා නැහැ මේ පවතින පාලනයට. රොහන් රත්නත්තේ රාජ්‍ය අමාත්‍යතුමා දැන් ඔහු කියනවානේ මේ පරීක්ෂණය සඳහා තමයි මේ රාත්‍රියේ මේ බන්ධනාගාරවලට ගියේ කියලා. ඉතින් ඒ ඉතාම පැහැදිලි පරීක්ෂණයක් පවත්වන්න රාත්‍රිය යන්නේ උමනාවක් ඇත්තෙම නැහැනේ. ඉතින් පරීක්ෂණයක් පවත්වන්න රාත්‍රියේ ගිහිල්ලා ඉන්න සිරකරුවන්ගේ ඔළුවට පිස්තෝල තියන එහෙනම් අධිකරණයක් මොකටද? එහෙනම් නීතියක් මොකටද? ඒකද මේ රටේ නීතිය? එහෙමද ඇමතිවරයෙක් විශේෂ භාර ඇමතිවරයෙක්ගේ වගකීම ඉෂ්ට කරන්නේ? ඔහු පරීක්ෂණ පවත්වන ඒ ආකාරයටද? මොන ව්‍යවස්ථාවේද මොන බලයේද ඔහුට පවරලා තියෙන මේ විදිහට පරීක්ෂණ පවත්වන්නේ? මම දැක්ක තවත් කවුරු හරි කියලා තියෙනවා මාධ්‍ය සමාජ මාධ්‍යවල තිබුණා මේ ලයිසන්තුවක්වත් තමයි අරන් ගියේ කියලා.
එකෙන් ලයිසන්තු අක්කුවකින් වැඩි තිබ්බට පස්සේ මැරෙන්නේ නැද්ද? ඒකෙන් ඔළුවට තියෙන එක නීත්‍යානුකූලද? හරි පැහැදිලි නීතිය Taman ගිය ඕන විදිහට අතර අරගෙන අද කටයුතු කරන අත්නෝමතික බලයක් වුන් පාවිච්චි කරනවා. ඒ බලයේ ඉස්සර අපිට පේනවා දැන් වෙනකොට මේ සිස්ටම් එකම කඩාගෙන වෙලා තියෙන්නේ. Taman පවත්වගෙන යන්න ඕන සිස්ටම් එකක්. මේ අපි ගරු කරන සිස්ටම් එක නෙමෙයි Taman පවත්වගෙන යන්න ඕන සිස්ටම් එකම ඒගොල්ලෝ බිඳවට්ටගෙන මෙන් ඉන්නවා. ඒක තමයි මේ පැහැදිලි. ඉතින් අපි අපිට හිතන්නේ මේක ඇත්තටම මේ ආණ්ඩුව මේ රටට ඉරහිව කරන විනාශ කිරීමේ කුමන්ත්‍රණයක්ද මේ තියෙන්නේ කියලා. ආණ්ඩුවේ ඇමතිවරු අපේ රට ජාත්‍යන්තර වශයෙන් අපකීර්තියටපත් කරන්නේ. ආණ්ඩුවේ ඇමතිවරු ජගත් මානව හිමිකම් කොමිෂමේ සැසිවාර පැවැත්වෙන වෙලාවේ බන්ධනාගාර පිළිබඳ ඇමතිවරයා මේ වගේ අමනෝඥ පිස්සු වැඩක් කරන එක මොන විදිහට අනුමත කරන්නේ? ඒකද ඇත්තටම අපි දැනගන්න කැමති. මේ ගැන මේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ අගමැති මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ස්ථාවරය මොකද්ද කියලා. ඒකට නාමල් රාජපක්ෂ ඉස්සරහට දාලා නිකන් බයිලා කියලා වැඩක් නැහැ. මේක ආණ්ඩුවක් හැටියට රජයක් හැටියට වගකීම්වාර ගන්න කොහොමද කියලා දැනගන්න කැමති. මොකද එතුමා එතුමාගේ ඇමති ධූරකින් ඉල්ලා සිටීම පමණින් අප නොලබන වරදක් නිවැරදි වරදක් නිවැරදි වෙන්නේ කොහොමද? తాවකාලිකව ඉල්ලා සිටීමක් වෙන්නේ කොහොමද? හරි පැහැදිලි. මේක සාමාන්‍ය මිනිහෙක් අතෙන් සිද්ධ වුණා නම් රටේ නීති ක්‍රියාත්මක වෙන්නේ මේ ආකාරයට නෙමෙයි. ඉතින් මේ රටේ නීති කිහිපයක් තියෙනවායි කියන එක දැන් අමුතුවෙන් කියන දෙයක් නැහැ. මහ බැංකුවට ගත්තත් අදාළව ඒකයි. අධිකරණ ක්‍රියාවලිය ගත්තත් ඒකේමයි. බන්ධනාගාරයට ගියත් ඒකේමයි. සාමාන්‍ය මිනිහට නැති බැරි මිනිහට දුප්පත් මිනිහට එක නීතියක්. බලය තියෙන නිලය තියෙන බලය අතේ තියෙන මිනිසුන්ට තව නීතියක්. ඒක තමයි මේ උපුලා තියෙන්නේ. ඒක තමයි මේ පේන්නේ.